සුබ දවසක් කියලා ඔයාලා සාදරයෙන් පිළිගන්නවා අපේ Madoo Sweet Home YouTube channel එකට. ඕන ඉතින් මම හදගෙන ආවා කොහොමද පරාමාළු සැරට, ඒ කියන්නේ මිරිසට වගේම ගොඩක් රසට හදාගන්නේ කියලා. ඉතින් මේ විදිහට ඔයාලා හැදුවොත් ඔයාලා මේ විදිහට හැමදාම හදයි. මොකද ඒ තරම්ම මේ මාළු කරි එක රසයි. ඉතින් සාමාන්‍ය පරාමාළු ගෙනාවට පස්සේ මේ විදිහට හදලා බලන්න. අපි බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඒ වගේම ඔයා තාමත් අපේ channel එකට එකතු වෙන්නේ නැති කෙනෙක් නම් දැන්ම පහතින් තියෙන subscribe button එක click කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඒ වගේම මේ පැත්තෙන් තියෙන bell icon එක click කරොත් අපේ මේ අලුත් වීඩියෝ එකක් දාපුවම ඔයාලට notification එකක් ගෙන්න ගන්න හැකියාව තියෙනවා. ඉතින් අපි ආ වීඩියෝ එක පැත්තට. ඉතින් මම අද අරගෙන තියෙනවා පොඩි පරාමාළු කූරු දෙන්නෙක්. කියන්නේ පොඩි පැටව දෙන්නෙක් තමයි මම මේ අරගෙන තියෙන්නේ. බීලුණු ගෙඩියක් මේ විදිහට හීනියට කපාගෙන පොඩි සුදුරුණු බිග් දෙකක්, ඒ වගේම හිඟුරු පුංචි කෑල්ලක්, කුරුඳු පුතු කෑල්ලක්, මෙතන තියෙනවා සියඹලා බිග් දෙකක් අරගෙන තියෙනවා. පොඩි තක්කාලි ගෙඩියක්, රම්පේ, කරපිංචා, 3-5 මේස හැන්දක්, මිරිස් කුඩු මේස හැන්දි භාගයක්, ඒ වගේම මස් කරි. එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් මේකට පාවිච්චි කරන්න බෙදපු 3-5 මේස හැන්දි භාගයක්, ඒ වගේම ගම් මිරිස් කුඩු, රසායන ලුණු, ඒ වගේම පොල් තෙල් අරගෙන තිනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ මිරිස් 3-5 ටික ඔයාලා කැමති විදිහට, කියන්නේ ටිකක් වැඩිපුර සැර කන්න කැමති කෙනා නම් මේක මිරිස් 3-5 ටික තව ටිකක් වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට පුළුවන් තමයි මේකට එකතු කරගන්න අමු මිරිස් වගේ ටිකක් සැර මිරිස් జాතියක් එකතු කරගන්න පුළුවන්. අපි බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මම දැන් මුලින්ම මේ විදිහට තෙල් ටිකක් දාගන්නවා. ඉතින් අපේ තෙල් ටික රත් වෙගෙන එනකොට මම මේකට සුදුරුන් ටික මේ විදිහට එකතු කරගන්නවා. ඒ වගේම කුරුඳු ටිකයි ඉඟුරු ටිකත් මේ විදිහට දාලා මේක හොඳට කවරම් කරගන්නවා. ඉතින් මම දැන් මේකට රම්පේ කරපිංචා මේ විදිහට එකතු කරගන්නවා. ඒත් එක්කම අපේ හීනියට කපාගත්ත ලුණු ටිකත් මම මේකට දාගන්නවා. ඉතින් අන්තිමේට මම දැන් මේ ටිකට අපේ තක්කාලි ටිකක් දාගෙන මාළුවට ඇති කනට රසායන මේ විදිහම ලුණු ටික එකතු කරගන්නවා. දැන් මම මේක අපේ තක්කාලි ටික හොඳට පැන්විලා එන්නේ වගේම අපේ තුනේ සුදුන් ටික හොඳට තෙම්පරා දෙනවා. මේක මේ විදිහට තියා ගන්නවා. ඉතින් අපේ දැන් තක්කාලි ටික හොඳට පැන්විලා ඒ වගේම ලුණු ටික හොඳට තෙම්පරා දෙලා තියෙන්නේ. මම දැන් පොඩ්ඩක් පැත්තකට කරනවා. දැන් මම මේකට අපේ 3-5 ටික දාගන්නවා. මේ 3-5 ටික මේකට දාලා මේක මේ විදිහට කවලම් කරගන්නවා. කියන්නේ අපි මේක ටිකක් බෙද ගන්න ඕන. මම මේ විදිහට මේ අඩිය ටික ලේයර් එකක් විදිහට හදා ගන්නවා. දැන් මම කරන්නේ අපේ මාළු කෑලි ටික මේ විදිහට මේ සීරුවට තියාගන්න එක. මම දැන් මේ විදිහට එක පැත්තක් විනාඩියක් විතර මේක පියණි වහල වෙලා තඹ ගන්නවා. ඉතින් විනාඩියකට විතර පස්සේ මම මේ මාළු ටික ඊට පරිස්සමට අනිත් පැත්ත හරව ගන්නවා. ඉතින් මේ විදිහට හරවගත්තට පස්සේ මම දැන් මේක ආයේ විනාඩියක් දෙකක් මේ විදිහට වහලා තඹ ගන්නවා. ඉතින් ඔයාලට මේ මාළු කෑල්ල අනිත් පැත්තට හරවුවොත් මේ මාළු කෑල්ල කැම්බිලා තියෙන්නේ. ඉතින් මම දැන් මේ විලාවේදී අපේ සියමල බිග් දෙකට මම මේ විදිහට වතුර ටිකක් දාගෙන තියෙනවා.
මේ ටිකත් මේ විදිහට ගා ගන්නවා. ඊපස්සේ මම මේකට තව වතුර ටිකක් මේ විදිහට එකතු කරගන්නවා. ඔයාලට කැමති ගානක් වතුර දාගන්න පුළුවන්. ඒ කැමති ප්‍රමාණයක් වතුර එකතු කරගන්න පුළුවන්. වතුර අඩු වෙන තරමට එහෙම නැත්නම් මේ විදිහට වතුර දාලා ටිකක් හොඳට හිඳලා ගන්න තරමට අපේ මේ මාළු වෑංජනේ ගොඩක් රසයි. මේ විදිහට කැලේ ටික පොඩි වෙන්නේ නැති වෙන්න මේක මේ විදිහට පොඩ්ඩක් කවලම් කරගෙන මම අර කලින් කරපු විදිහට කරාට පස්සේ අපේ මාළු කැලේ ටික පොඩි වෙන්නේ නැහැ. ඔයාලට පේනවා ඇති. ඉතින් මම දැන් මේක මේ විදිහට වහලා හොඳට තඹ ගන්නවා. ඉතින් ඔයාලට පේනවා ඇති. දැන් අපේ මාළු වෑංජනේ හරි. මේ දැන් හොඳට උතුරනවා. ඒ වගේම මාළු ටිකක් හොඳට තැම්බිලා තියෙන්නේ. ඔන්න ඉතින් මේ තියෙන්නේ අද දවසේ අපි හදාගත්ත අපේ මාළු කරි එක. ඉතින් ඇත්තටම මේක හරිම රසයි. ඉතින් ඒ වගේම ඔයාලා දකින්න ඇති මම මේකට ගොරක දැම්මේ නැහැ. මොකද මම සාමාන්‍යයෙන් ලින්න පරා ඒ වගේ මාළු වල දකින්න ඇති මේකේ හැම සුදු පාටයි. කියන්නේ රතු පාට කොටස අඩුයි. ඉතින් ඒ වගේ මාළු සාමාන්‍යයෙන් මස් ගතියේ. දැන් මේක තැම්බුවට පස්සෙත් මස් වගේ සුදු පාටයිනේ. අර දුඹුරු පාට හුරු පාටක් වෙන්නේ නැහැ. ඉතින් ඒ වගේ මාළු වෙනකොට මම කවදාවත් ගොරක පාවිච්චි කරන්නේ නැහැ. මම මේකට පාවිච්චි කරන්නේ සියම්පලයි තක්කාලිය විතරයි. ඉතින් ඔයාලට පුළුවන් මේක හදලා බලන්න. ඉතින් අතර මේ වෑංජනේ අපි අර කඩින් ගෙනල්ලා සැමන් කනවා වගේ තමයි. සැමන් රහමයි එන්නේ. ඉතින් ඔයාලට පුළුවන් කඩින් සැමන් ගේන්න නැතුව මේ විදිහට මාළු ටිකක් ගෙනල්ලා හදලා බලන්න. හදලා බලලා රස කොහොමද කියලා අපිටත් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඔයා මේ වීඩියෝ එකට කැමති නම් පුංචි ලයික් එකක් දාන්න. තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම ඔයා තාමත් අපේ channel එකට එකතු වෙන්නේ නැති කෙනෙක් නම් මේ දැම්ම පල්ලෙහා තියෙන subscribe button එක click කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් අපි ආයෙත් මේ වගේ රසම රස වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට සුබම සුබ දවසක්.